එක්සෑම් කාලෙට දෙමාපියන්ගෙන් ගුරුවරුන්ගෙන් වෙන බලපෑම නැත්තම් එන පීඩනය මැනේජ් කරගෙන කොහොමද ඔයා වැඩ ටික කරගන්නේ? ඒකට පොඩ්ඩක් හිතන විදිය චූටි වෙනසක් කරන්න ඕනේ. පීඩනය කියන්නේ මොකක්ද? මේ පීඩනය කියලා කියන්නේ ඔයාට වැඩ කරගන්න තියෙන ඉන්ධනයක්. මේ හතර වටෙන් එන්න පුළුවන් පීඩනය ඔයා එකතු කරගෙන වගේ පාඩම් වැඩවලට එකතු කරලා ඒ දෙසට යොමු කරන්න. ඒ ගන්න පීඩනයම මොටිවේෂන් එකක් විදිහට ගන්න, ඉන්ධනයක් විදිහට අරගන්න, වාගේ පාඩම් වැඩ තවත් සාර්ථක කරගන්න. අවධානය එහෙම යන්න දෙන්නේ නැතුව පාඩම් කිරීමටම යොමු කරගන්න. ඒ දෙන පීඩනය අරගන්න. එහෙම නැතුව අයියෝ මේ මට වැඩ දෙනවා, මට පීඩනය, මට ප්‍රෙෂර් මේක දරා ගන්න බෑ කියලා නෙගටිව් හිතන්න යන්න එපා. හැමතිස්සෙම බලන්න. ඒ ඉන්නේ හොඳ දෙයක්. ඒ දේ අරගන්න, ඒ දේ වාගේ පාඩම් කිරීමට යොමු කරන්න. පොඩ්ඩක් හිතන විදිය වෙනස් කරන්න.